ආයුබෝවන් මේ වීඩියෝ නරඹන අසන සියලු දෙනාට අනන්ත බුදුගුණ බලයෙන් යහපතක්ම වේවා කියා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. පොඩි වේලාවකට යලි මතක් කරගත්තොත් අපි මේ කරන්නේ විශ්ව කර්ම ගෙදරක දෙලොව සැප පිණිස එහි සතුටින් වාසය කිරීමේ වාග්ය උදා කර දෙන ශේස්ත්‍ර 8ක දැනුම ලබා දීම. ශේස්ත්‍ර 8 පළමුවැන්න තමයි වාස්තු විද්‍යාත්මක රීති ඉගෙනීම. ඒ ශේස්ත්‍රයට පැති 7ක දැනුමක් අවශ්‍ය බව වීඩියෝ පෙළේ 3 වැන්නෙන් ඒ කියන්නේ ගියවර දේශනෙන් පැහැදිලි කළා මතක ඇති. පැති 7 පළමුවැන්න තමයි ගෙදර තනන භූමිය වාස්තු විද්‍යාත්මක රීති වලට අනුව තෝරා ගැනීම. ඉඩමක් නැති අයට සේම ඉඩමක් ඇති අයටත් ඒ දැනුම අත්‍යවශ්‍යයි. ගෙදරක සියලු වාස්තු රීති වලට එකඟව නිර්මාණය කරගත්තත් අද පෙන්වා දෙන රීති වලට පටහැනි භූමියක නම් එය ඉදි වෙන්නේ ඒින්ම උනත් අපේ සිහින බොඳ වෙන්න පුළුවන්. ඒකයි මේ දැනුම අත්‍යවශ්‍යයි කියවේ. දැන් යලිත් අද මාතෘකාවට හැරෙමු. මාතෘකාව තමයි භූමියේ වාස්තු විද්‍යාත්මක රීති වලට අනුව තෝරා ගැනීම. ඒ තෝරා ගැනීම මැනවින් කරන්න නම් අනුපැති 5ක දැනුමක් තිබිය යුතුයි. දේශනයට පෙර පෙනීමට සැලැස්සූ ඒ 5 ඇහෙන්න සලස්වන්න. පළමුවැන්න හැඩේ වශයෙන් භූමිය සුබද යන්න. දෙවැන්න දිශානතිය වශයෙන් සුබද යන්න. තෙවැන්න වන්නේ බෑමු වශයෙන් සුබද යන්න. වේද දෝෂ වලින් තොරද යන්න සොයා බැලීම සිව්වැන්න. පස්වැන්න තමයි භූමිය බ්‍රහ්ම දේවාදී භූමි පාදවලට වෙන් කර ඉන් සුබ පාදවලට අත්තිවාරම් සීමාව ගොනු කර ගැනීම. මෙතන සිට මේ එක එකක් විස්තර කරනවා. හැකිනම් දේශනයට පෙර පෙන්වූ චිත්‍ර 3 කඩදාසියක ඇඳ ගන්න. වාස්තු විද්‍යාවෙන් නිර්දේශිත ඉඩම් හැඩ කීපයක් තියෙනවා. නම් කළොත් හතරැස් ආයත හේවත් ඍජුකෝණාශ්‍ර වෘත්ත යන භූමි ඉන් ප්‍රධානයි. පුද්ගලික අත්දැකීමට අනුව නම් පළමු හැඩ දෙක තමයි සුබ. දේශනයට පෙර පෙන්වූ චිත්‍ර 3 කොළයක ඇඳගත්ත නම් දැන් එයත් ළඟටගෙන පළමු චිත්‍ර දෙක බලන්න. ඊළඟට දිශාන්තිය වශයෙන් සුබ බව වටහා ගන්න විදිය. එය කළ යුත්තේ මාලිමාවෙන් පෙන්වන ප්‍රධාන දිශාවලට සාපේක්ෂවයි. ඉඩම ප්‍රධාන දිශාවලට සමාන්තර නම් සුබයි. උපදිශාවලට සමාන්තර නම් අසුබයි. පළමු චිත්‍ර දෙකේ දිස්වන ඉඩම් දිශානතිය වශයෙන් සුබයි. චිත්‍රයේ 3හි දැක්වෙන විදියට සුළු හැරීමක් තිබුණට කමක් නැහැ. ඒ හැරීමත් නැගෙනහිර පැත්තට බර නොවි බටහිර පැත්තට බර නම් සුබයි. නැගෙනහිර පැත්තට බර වූ විට නියම උතුරයි කාන්දම් උතුරයි අතර හැදෙන ගිනි කතරට නිවස සමාන්තර වීම වළක්වන්න අමාරුයි. ඒ කතරට සමාන්තර වුණොත් කියනවා ගේ ගිනි කතරට අහු වෙලා කියලා. මේ කෙටි පැහැදිලි කිරීමේ ඇති ගැඹුර තව ටිකක් වැටහෙනවා වහලයට අදාළ රීති ගැන කතා කරන තැනදී. දැනට ඔය ටික වටහා ගත්තාම ප්‍රමාණවත්. චිත්‍රයේ 3ට අදාළව කිව යුතු දෙයක් තියෙනවා. ඒ තමයි එහි දැක්වෙන භූමිය හතරැස් හෝ ආයත නොවීම. නමුත් එහි කඩිරකින් දක්වා ඇති අන්දමට සුළු කොටසක් වෙන් කළ විට ඒ දෝෂය මගහරව ගන්න පුළුවන්. චිත්‍රයේ දෙකෙහි ප්‍රශ්නාර්ථ ලකුණු දෙකක් දැම්මේ ඇයි කියා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. දැම්මේ ඒ භූමියේ දෝෂ දෙකක් තියෙන නිසා. වාස්තු දෝෂය තමයි පළමුවෙන්. ඒ දෝෂය එන්නේ B කියන ප්‍රධාන පාරට අභිමුඛව ඉඩම තිබීමෙන්. අනෙක තාක්ෂණික දෝෂයක්. පළමුව බලන්න එහි තිත් ඉරෙන් වෙන වීති රේඛාව. ආයත හැඩේ දිගම පැත්ත පාරට සමාන්තර නිසා අත්හැරිය යුතු වීදි සීමාව වැඩි. දෙවනුව බලන්න කඩ ඉරෙන් අත්හැරිය යුතු රියර් ස්පේස් එක, ඒ කියන්නේ පිටිපස්සෙන් තැබිය යුතු ඉඩ. එයත් දිගින් වැඩි. ඒ දෙක අත්හල විට ගේ හදන්න ඉතිරි වෙන්නේ පොඩි ඉඩක්. ඒ දෙක තමයි තාක්ෂණික දෝෂය වෙන්නේ. ඊළඟට බෑවුම වශයෙන් ඉඩම සුදුසු යන්න බලන විදිය. නිවස හදන්න තීරණය කළ භූමිය උතුරට හෝ නැගෙනහිරට හෝ ඒ දිශා දෙකටම බෑවුම් නම් සුබයි. මෙහි බෑවුමයි කියන්නේ අංශක 60-70ක බෑවුමකට නෙමෙයි. බෑවුම ඒ වගේ විශාල නම් අත්තිවාරමට අධික මුදලක් දරන්න වෙනවා. භූමියක් තෝරා ගැනීමේදී සලකා බැලිය යුතු වාස්තු විද්‍යා අනුපැති 5න් 3ක් නිමයි දැනට. 4 වෙන්නේ ඊළඟට.
කලින් තුනට වඩා මේ ටිකක් දීර්ඝ වෙනවා. වේද දෝෂ බොහෝ තියෙන නිසායි දීර්ඝ වෙන්නේ. පෙර කී මගේ කෘතියේ සඳහන් 18 කෙටියෙන් පැහැදිලි කරනවා. හොඳින් අහගන්න. එක තමයි බ්‍රහ්ම වේද දෝෂය. ගෙදරක හරිමැද කෙලින් ඉදිරිපස ගේක දොරක් තිබීම. ගේක ඉදිරිපස බිත්තියේ හරිමැද දොරක් තිබීම. මුදුන් බිත්තියක, ඒ කියන්නේ කූරෙන්ති බිත්තියක හරිමැද දොරක් තිබීම තමයි මේ දෝෂය වෙන්නේ. ගේ හදන්න යන හිස් ඉඩමේ මැදට ගිහින් ඉදිරිපස බැලුවාම මේ දෝෂයට ඉඩම අහු වෙනවද කියලා වටහා ගන්න පුළුවන්. දෙවෙනි දෝෂය තමයි ద్వාර වේද දෝෂය. ගේක ප්‍රධාන දොරට කෙලින් ඒකෙහි උසින් දෙගුණයක් දුරට වඩා කිට්ටුවෙන් තව ගේක ප්‍රධාන දොර තිබීම තමයි මේ දෝෂය. පාර දෙපස ගෙවල් දෙකක් වුවත් මේ දෝෂයේ සුළුෙන් හෝ පවතිනවා. ඉදමේ ප්‍රධාන ගේට්ටුව ගෙයි ප්‍රධාන දොර කෙලින් පිහිටීමෙනුත් මේ දෝෂය ඇති වෙනවා. තුන්වැනි තමයි වෘක්ෂ වේද දෝෂය. ගෙට ඉදිරියෙන් ආසන්නව විශාල ගසක් තිබීම තමයි මේ. පළ දරනවාද නැද්ද යන්න අදාළ නැහැ. කුඩා මල් ගස් කෘෂිකාර්මික භෝග වලින් මේ දෝෂය මතුවෙන්නේ නැහැ. දැන් දෝෂ වේද දෝෂ 3යි. හතරවැන්න කූප වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් ආසන්නයේ ලිඳක් තිබීම තමයි මේ. පස්වැන්න දේවතා වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් ආසන්නයේ දේව ප්‍රතිමාදිය පිහිටා තිබීම. ඒක තමයි දේවතා වේද දෝෂය කියන්නේ. 6 සුසාන වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් නුදුරේ සුසාන භූමි සොහොන් කොත් තිබීම. ඊළඟට 7 වෙන්න ස්තම්භ වේද දෝෂය. ස්තම්භය කියන්නේ කණු කුළුණු ආදියට. කණු කුළුණු ආදිය ප්‍රධාන දොරට හරි කෙලින් ආසන්නයේ පිහිටා තිබීම තමයි ස්තම්භ වේද දෝෂය කියන්නේ. කෝණ වේද දෝෂය. නිවසක හෝ ඉඩමක හෝ ගමක කොණ ප්‍රධාන දොරට හරි කෙලින් පිහිටා තිබීම තමයි මේ. තුන්මං හන්දියකට හෝ හතරමං හන්දියකට හරි කෙලින් පැවතීමත් කෝණ වේද දෝෂයමයි. නිවසක මුල්ලක් තවත් නිවසක මුල්ලකට එකෙල්ලේ පැවතීමත් මේටයි. දැන් වේද දෝෂ 8යි. ඊළඟට 9 වෙන්න. වර්චස්ථාන වේද දෝෂය. මල මුත්‍රා පහ කරන ස්ථානයක් වැසිකිළියක් හෝ කුණු කසල් රැස්වන තැන වැලක් වැනි ස්ථානයක් නිවසක ප්‍රධාන දොරට හරි කෙලින් තිබීම. ඊළඟට තිරස්චීන වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් ඊට නුදුරින් ගව ඌරු මඩු කුකුළු මඩු බලු කූඩු පක්ෂී කූඩු ආදිය තමයි තිබීම තමයි මේ දෝෂයට අයිති වෙන්නේ. පක්ෂියෙකු විසින් ගසක අත්තක කුරුළු කූඩුවක් යනකොට මේ දෝෂයට අයිති වෙන්නේ නැහැ. රජක වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් නුදුරින් රෙදි සෝදන තැන රදා තොටක් වගේ දෙයක් තිබුණාම තමයි මේ දෝෂය ඇති වෙන්නේ. රාජ වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් නිවසට ආසන්නව රජයේ කාර්යාලයක් රජයේ ගොඩනැගිල්ලක් හෝ මැති ඇමතිවරුන්ගේ නිවසක් තිබීම තමයි මේ. කර්ම දෙහෙවත් පංක වේද දෝෂය. ප්‍රධාන දොරට හරි කෙලින් ආසන්නයේ මඩ ගොහරු වලක් තිබීම. ජල නිර්ගමන මාර්ග වේද දෝෂය. දියපාරක් ඇලක් වැනි දෙයකින් ජලය නිවසේ ප්‍රධාන දොරට කෙලින් පැමිණ වංගු ආකාරයෙන් හැරී ගමන් කරනවා නම් ඒක තමයි මේ දෝෂය. මාර්ග වේද දෝෂය. ප්‍රධාන දොරට කෙලින් ප්‍රධාන මාර්ගයක් වංගු ස්වරූපයකින් ගමන් කරන විට මේ දෝෂය ඇති වෙනවා. 16 ගණිකා වේද දෝෂය. ගණිකා මඩමන් නිවසේ ප්‍රධාන දොරට හරි කෙලින් තිබීම තමයි මේ. කුම්භකාර වේද දෝෂය. 17 වෙනි. උළු ගඩොල් පෝරුණු ප්‍රධාන දොරට හරි කෙලින් ආසන්නයේ පැවතීම තමයි මේ. අන්තිම එක 18 වෙන්න ම්ලේච්ඡ වේද දෝෂය. ප්‍රධාන දොරට ආසන්නයේ හරි කෙලින් පහත් කුලයක අය වාසය කරන නිවසක් හෝ අවකුරුලික නිවසක් තිබීම තමයි මේ. ඔය තමයි වේද දෝෂ. මෙතෙක් කී ප්‍රධාන දෝෂ 4ට ඒ කියන්නේ හැඩේ වශයෙන් භූමිය සුබද, දිශානිතිය වශයෙන් භූමිය සුබද, බෑම් වශයෙන් සුබද, වේද දෝෂ වශයෙන් සුබද. එවන් ඉඩමක් තෝරාගත් පසු කරන්න තියෙන එක දෙයක්. ඒ තමයි බ්‍රහ්මාදී පාදවලට වෙන් කර ගැනීම. එය ඊළඟ වීඩියෝවෙන් පැහැදිලි කරනවා. හේතුව ඒකට ටිකක් වැඩිපුර කතා කරන දේවල් තියෙන නිසා. අද දින දේශනයේ මින් නිමයි. මෙවන්ම කෙටි දේශන මාලාවකින් මගේ සෝපාක නැමැති බෞද්ධ නාලිකාවත් නරඹන්න අහන්න කියා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා.
මේ දේශනය නැරඹූ ඇසූ සියලු දෙනාට ජය සතුට පිරි සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු සත්වයෝ සුඛී සුවපත් වෙත්වා.